මමත් මේ පාර තමයි ඕ ලෙවල් දාලා තියෙන්නේ. ඔව්. දෙමළ දන්නවා. ඔව්. දෙමළ හොඳටම දන්නවා කතා කරනවා ග්‍රැමර් හොඳ. නමුත් මේ කොහොමද මේ විභාගෙට පෙළ ගැහෙන්නේ? ඒ කියන්නේ මම ඕ ලෙවල් විභාගය කරලා නැහැ. එතකොට මේ කොහොමද මම මේකට සූදානම් වෙන්න ඕනේ? මම නම් කියන්නේ මුලින් ඉඳලම ව්‍යාකරණ ඉගෙන ගන්න. දෙමළ ව්‍යාකරණ දන්නවා නම් මොන ඕ ලෙවල් විභාගෙ නෙමෙයි මොන විභාගයවත් අපිට ලියන්න පුළුවන් වෙන්න ඕනේ. මම දකිනවා සමහරව මේ රචනාව පාඩම් කරගෙන යනවා. මගේ දරුවෝ කවදාවත් රචනාව පාඩම් කරන්නේ නැහැ. රචනාව පාඩම් කළා ඒ මාතෘකාව ආවේ නැත්තම් මොකද කරන්නේ? ඔව් ඔව් එහෙම අනිත් එක තමයි මම කියන්නෙත් නෑ මම දරුවන්ට කියන්නේ නෑ මෙන්න මේ මාතෘකාව ඒවි කියලාවත් කියන්නේ. එතකොට ගුරුවරයා තමයි ඒ වෙනකොට විශ්වාස කරන්නේ. සමහර වෙලාවට දරුවා ඒකම බලාගෙන යනවා. එහෙම නෙමෙයි. අපි ඕනම රචනාවක් ලියන්න පුළුවන් මට්ටමට උගන්වන්න ඕන. එතකොට එතනදී මම කියන්නේ අක්ෂර වර්ගීකරණයේ ඉඳලා වැදගත්. ඒ දරුවා දැනගන්න ඕන ස්වර අක්ෂරයක් කියන්නේ මොකක්ද? ව්‍යංජන අක්ෂරයක් කියන්නේ මොකක්ද? ස්වර ව්‍යංජන අක්ෂරයක් කියන්නේ මොකක්ද? දීර්ඝ අක්ෂර මොනවද? කෙටි අක්ෂර මොනවද? එතකොට මේ වචනයක් ගත්තාම මේ වචනේ අවසන් වෙලා තියෙන්නේ මේක ස්වරයකින් අවසන් වෙලා තියෙන මේක ව්‍යංජනයකින් අවසන් වෙලා තියෙන මුල අකුර ස්වරයක් අවසන් වෙලා තියෙන පදයට කලින් තියෙන තනි කෙටි අක්ෂරයක් අන්න ඒ වගේ අවස්ථා ගැන දරුවා දැනගන්න ඕනේ. එතන ඉඳලම මම කියන්නේ එතන ඉඳලම ව්‍යාකරණ ඉගෙන ගන්න. සංදි ප්‍රශ්නවාචී පද ඒක වචන බහුවචන ඉලක්කම් අනිවාර්යයෙන්ම කාල ભેදය විභක්ති කියන පාඩම් දක්වා යන්න ඕනේ. ඕනෑම ක්‍රියාපදයක් කාල තුනට වර්ණගා ගන්න පුළුවන්. ඒක ඉගෙන ගන්නවා කියන්නේ නැතුව කටපාඩම් කරන්න නම් තනියෙන් කරන්න පුළුවන්ද අපිට? අනිවාර්යෙන්. අපිට වඩාත් ලේසි සිංහල භාෂාවත් එක්කලා සංසන්දනය කර ගන්නවා නම්. ඔව්. දෙමළ ඉගෙන ගන්නවා නම් ඇත්තටම යන්න ඕනේ දෙමළ භාෂාව කතා කරන ගුරුවරයෙක් ගාවටද නැත්නම් සිංහල කතා කරන දෙමළ දන්න ගුරුවරයෙක් ගාවටද? ඔබතුමාගේ අත්දැකීම. මම මෙහෙම කියන්නම්කො. මම සිංහල ළමයින්ට දෙමළ ඉගැන්නුවා, දෙමළ ළමයින්ට සිංහල ඉගැන්නුවා. මම උගන්වන්නේ සිංහල, දෙමළ ළමයින්ට සිංහල උගන්වන්නේ. මම පැහැදිලි කරන්නේ සිංහලෙන් නම් ඒ දරුවට ඒක තේරෙයි. හිතන්නකො මෙහෙම අකුරක්වත් බැරුව එන කෙනෙක්ට සිංහල කෙනෙක්ට මං දෙමළෙන් කියවගෙන යනවා. ඔව්. මොකද වෙන්නේ? එයාට තේරෙයිද? එයාට ඒ මං කියන දේ තේරෙනවා නම් එයා පන්තිකට එන්න අවස්ථාවක් යනවා. අමර ගුරු සිංහලෙන් කතා කරනවා. ඔව් සිංහලෙන් කතා කරනවා. සිංහලෙන් කතා කරාට එයා ගාව සිංහල ව්‍යාකරණ දැනුම හොඳට තියෙනවා. මොකද එයාට සිංහලෙන් එක පැහැදිලි කරන්න හොඳටම පැහැදිලි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. උදාහරණයක් ගත්තාම මේ ගන්න උදාහරණ සිංහල වෙන්න ඕනේ. ඔව් ඔව්. එයාට සමීප වෙන්න ඕනේ. එයාට ළඟ වෙන්න ඕනේ. වාක්‍යයක නමක් ගමක් වුණත් එයාට සමීප වෙන්න ඕනේ. හිතන්නකෝ කමලන් ගෙදර ගියා කියන වාක්‍යය ගන්නකො මම කවදාවත් ඒ වගේ වාක්‍යයක් ගන්නෑ. මොකද කමලන් මට සමීප නැහැ. කමලන්න මම දන්නේ නැහැ. මම දන්නේ කාවද? නිමල් කමල්. මම දන්නේ නිමල් කමල් පාල ලතා සිරිපාල. අපිට උනත් වදිනවා. ඇත්තටම මට උනත් එහෙම උගන්වනවා පාඩමක් ඒක වදිනවා. ඒක තමයි සමීප වෙනවා. අපේ ගුරුවරු එච්චර හිතන්නේ නැහැ. මට හිතෙන්නේ එහෙම දෙයක්ත් තියෙනවා. මේ භාෂාව නිකන් කතා කරන්න පුළුවන් වෙච්ච පමණට මං හිතන්නේ භාෂාවක් ඉගෙන ගන්න පුළුවන්. දැන් එහෙම පුළුවන් නම් මං කියන්නේ මේ කඩේ ඉන්න බණ්ඩටත් පුළුවන් මං හිතන්නේ යාපනයට ගිහිල්ලා සිංහල උගන්වන්න. එහෙම බෑ. මේක ව්‍යාකරණයක් හැදිච්ච විදිහක් තියෙනවා. කටපාඩම් කරවන්න පුළුවන්. පාසලක දරුවෙක්ට උගන්වනවා කියන්නේ පාඩමේ සිංහල තේරුම කියලා අභ්‍යාස කරවන්න කියන එක කියලා සමහරව හිතාගෙන ඉන්නවා. නෑ එහෙම නෑ. එතන ඉඳලා හැදෙන්න ඕන. එතන ඉඳලා හැදෙන්න ඕන. මේ මෙතන පොඩි ගැටලුවක් මන් දකිනවා. පාසල් වලට සිංහල උගන්වන්න දාලා තියෙන්නේ දෙමළ පාසල් වල සිංහල ගුරුවරු. එයා ගාව දැනුම තියෙනවා. හැබැයි දෙන්න විදිහක් නෑ. ළමයින්ට දෙන්න විදිහක් නෑ. මේ පැත්තෙත් වෙනවා. අපෙත් වෙනවා. මේ පැත්තෙත් වෙනවා. ඔව්. අපේ වගේ දාලා තියෙන්නේ දෙමළ ගුරුවරු සහ මුස්ලිම් ගුරුවරු දාලා තියෙනවා පාසල් තුලට. ළමයාට ඒක ඔළුවට යන්නේ නෑ. යවන්න බෑ. ඒක සංනිවේදනය කරගන්න බෑ. මේ සංනිවේදන බාධක ටිකක් එතන තියෙනවා. සංහිඳියාව ඇති කරන්න නම් මං විශ්වාස කරන දේ භාෂාවත් එක්කලා සංස්කෘතියක් දෙන්න ඕනේ. අපි එක් සංස්කෘතියකට ගරු කරන තාක්කල්, Hindu සංස්කෘතියකට මං ගරු නොකරන තාක්කල් ඒ මිනිස්සු අපේ සංස්කෘතියට ගරු කරන්නේ නැහැ. අපි මුස්ලිම් සංස්කෘතියට ගරු කරන තාක්කල් මුස්ලිම් අය අපේ සංස්කෘතියට ගරු කරන්නේ නැහැ. මෙතන බලන්න මේ පහුගිය දවස්වල ඇති වෙන ප්‍රශ්නේ අපි හැමදාම තයි පොංගල් සැමරුවා. නැද්ද? අපි තයි පොංගල් සැමරුවා. ඒ අය අවුරුදු සැමරුවා. අපි දීපාවලි සැමරුවා. අපි කවදාවත් හජ්ජි සමරන්න ගියාද? නෑ. අපිට එක තැනක මග ඇරුණා. අපිට එහෙම හිතෙන්නේ නැද්ද? අපි කෝවිල් ගියා. ඒගොල්ලෝ පන්සල් ආවා. හැබැයි අපි පල්ලි ගියේ නෑ. ඉතින් ඒ යන්න දෙන්නෙත් නෑනේ. ඔව්. ඒක තමයි මම කියන්නේ. මේ සංස්කෘතිය තිබ්බනම් අපි හැමෝම කැමති ඒ වෙනස් සංස්කෘතියට හරි කැමති. අපි සිරිපාදේ අපි සියලුම දෙනා යනකොට මුස්ලිම් සහෝදරයෝ, සිංහල සහෝදරයෝ, දෙමළ සහෝදරයෝ සියලුම දෙනා ශ්‍රීපාදේ වඳිනකොට මම නම් හදවතින් සතුටු වුණා. මොන නමකින් හරි ඒගොල්ලෝ වඳිනවනේ අපේ සිරිපතුල. වඳිනවනේ. මං හිතන්නේ වෙන කොහෙවත් රටක ඒ වගේ සංස්කෘතියක් හැදිච්ච හැමෝම උදව් කරනවා. මුස්ලිම්ද සිංහලද කියලා නෑ. ගෙනියන කෑම එක බෙදා ගන්නවා. මං හරි සතුටු වුණා. හැබැයි අපිට එක තැනක වැරදුනා.
අපි ඒ අයගේ සංස්කෘතිය ගැන කතාවත් කරන්නේ හරි කෙටි පාරවල් තියෙද්දි අපි යන්නේ අර පරංගියා කෝට්ටේ ගියා වගේ. අන්තිම අවසාන වශයෙන් ප්‍රශ්නයක් අහන්න. දැන් ග්‍රැමර් ටික හරි ගස්සන්න කියලා කිව්වා. හරි දැන් ග්‍රැමර් ටික තියනවා කියමුකෝ. ඔව්. ඒකම ප්‍රමාණවත්ද O level විභාගයේ සාමර්ථ්‍යයක් දාන්න. ග්‍රැමර් හොඳටම දන්නවා කියමු. එයාට වාක්‍යයක් ලියන්න පුළුවන්, රචනාව ලියුම ඒ ඔක්කොම හරි. ඔව්. විභාගයේ සමත් වෙන්න පුළුවන්. හැබැයි මග පෙන්වීමක් හොඳ මග පෙන්වීමක් තියෙනවා. සාකච්ඡා කරලා පරණ පේපර් ටයිමින් ගැන කියන්නේ. ටයිමින් ගැන හදන්න. ටයිමින් මගේ දරුවන්ගේ නම් මම අනිවාර්යෙන් ටයිමින් හදනවාමයි. පේපර් එකේ ස්ට්‍රක්චර් එක. පේපර් එකේ එන්නේ මොන විදිහද? පේපර් එකේ යෙදিলা තියෙන පළවෙනි ප්‍රශ්න පහ ගත්තාම සමාන පද. දෙවෙනි ප්‍රශ්න පහ විරුද්ධ පද. ඊගාව ප්‍රශ්න 3 යෙදিলা තියෙන කතන ලිඛිත. ඊගාව ප්‍රශ්න 3 යෙදিলা තියෙන කතෘට අනුව අවසාන ක්‍රියාව යන. ඊගාව ප්‍රශ්න 3 යෙදিলা තියෙන්නේ අවසාන ක්‍රියාව දීලා තියෙන කතෘත හොයන්න. ඊට පස්සේ නිපාත වලින් ඔහොම තමයි යන්නේ. එතකොට මේ ස්ට්‍රක්චර් එකට අපි හුරු වෙන්න ඕන. අපි මේ ස්ට්‍රක්චර් එකට ලියන්න පුළුවන් වෙන්න ඕන. දෙවෙනි කොටස ගත්තාම රචනාව, පින්තූරයක් විස්තර කරන්න. සමහර කෙනෙක් පින්තූරයක් විස්තර කරන එක දැක්ක ගමන් බය වෙනවා. ඔව්. හරිම සරලයි. හැම පින්තූරයක්ම මේ තියනවා, ඉන්නවා කියන දේ භාවිතා කරලා ලියන්න වෙන්නේ. ඔව්. ඒතර එක්කෝ මිනිස්සු සහ සත්තු ඉන්නවා. එහෙම නැත්තම් තියෙන දෙයක් ගැන කතා කරන්න. කාලභේදයේ ගැඹුරට යන්න අවශ්‍යතාවයකුත් නැහැ. වර්තමාන කාල තියෙනවා ඉන්නවා කියන පද දෙක භාවිතා කරලා ඉරු කියන ක්‍රියාමූලය විතරක් භාවිතා කරලා මේකේ ලකුණු 10ම ගන්න පුළුවන් කියාවක් තියෙනවා. පොඩ්ඩක් ඔලුව කල්පනා කරන්න තියෙනවා. පළවෙනි ප්‍රශ්න පහ සමාන පද නම් එයා දන්නවනේ අනිවාර්යයෙන් ඒ සම්බන්ධයෙන් සමාන පද පිළිබඳ නෝට් එකක් හොයන්න සමාන පද පාඩම් කරන්න. ඒ නෝට් කොහෙන්ද හොයාගන්න තියෙන්නේ? ඒක පෙළ පොතෙන් හොයන්න ඕනද නැත්නම්? පෙළ පොතේ තියෙනවා. ඉන්ටර්නෙට් එකේ තෝරන තරම් තියෙනවා. දැන් මම මගේ පේජ් එකේ තියෙනවා. ඔයා අපි කරන පේජස් තියෙනවා. මගේ පේජ් එකේ මම සම්පූර්ණ 10 11 පොත්වල 11 ශ්‍රේණියේ පොතේ තියෙන සමාන පද සියල්ලම වෙනම අරගෙන වෙනම මම ෆයිල් එකක් ඇතුළට දාලා තියෙනවා. ඊගාවට විරුද්ධ පද තියෙන්නේ. ස්ට්‍රක්චර් එක දැනගත්තා නම් හරිනේ. ස්ට්‍රක්චර් එකක් තියෙන්නේ. මට හුඟක් ගුරුවරුන්ට බලපෑම් එනවලු දෙමෝපියන්ගේ පෙළපොත කරන්නේ නැද්ද? අයි අපිට පෙළපොත කරන්නේ නැද්ද කියලා. දැන් එහෙම පෙළපොත කර තමයි ළමයාව O level විභාගයට ලස්සනට මේවා කරන්න පුළුවන් කියලා. ඒක ඒ දුර්මතේ පොඩ්ඩක් මම එහෙම කියනවා. මගේ පන්තියේ හිටියා ළමයි 61ක් හිටියා. ඒ 61කින් එක දරුවෙක්ට හැරෙන්න අනිත් 60ටම ඒ සාමර්ථ්‍ය තියෙනවා. 60ටම ඒම සාමර්ථ්‍ය තියෙනවා. අවුරුදු 2ක් ඉගෙනුවා පෙළපොත මට උවමනාවකටවත් ගන්න ඕන වුණාම බලන්නවත් අඩුතරමේ ළමෙක් ගාවත් පෙළපොත නැහැ. සත්තයි කියන්නේ? සත්තයි. මේ සත්තයි. එහෙමද? ඔව්. පෙළපොත එහෙමවත් නැහැ. ඒ කියන්නේ පෙළපොත කරේම නැහැ. එතකොට දැන් මගේ ඔය විභාගේ ලියන දරුවෝ පෙළපොතක් දකින්නේවත් නැහැ. ඒ කියන්නේ යාලා පෙළපොත දකින්න නැතුව තමයි අර 60 දෙනාම ඒ සාමාර්ථ ගත්තේ. වගකීමෙන් කියන්නේ. මේ වගකීමෙන් කියන්නේ. ඊට කලින් අවුරුද්දේ ළමයි 45 දෙනයි පාසලේ දෙමළ විෂය තෝරගන්නේ. හැබැයි මේ දරුවෝ 10 වසරට යනකොට 110ක් තෝරගන්නවා. 110ක් තෝරගන්නවා. ඒ කියන්නේ ඔබතුමා මේ ඇති කරපු පෙරලියෙන් පස්සේ ඔව් 45 ඉඳලා 110ට යනවා. ඒ මම නැතුවත් ඊට පස්සේ මම ගියන බව දැනගෙන තවත් අනු වෙලා 94 දෙනෙක් තෝරගන්නවා. මේ 94 දෙනාගෙන් B තියෙන 2යි අනිත් සේරම A. අසමත් කවුරුත් නැහැ. 100%යි ප්‍රතිඵල අවුරුදු 3ම 100%යි ප්‍රතිඵල සහ ලංකාවේ වැඩිම ප්‍රමාණයක් විෂය තෝරගන්න පාසල බවට පත් වුණා. අය 7-8 ඒ සේරම මම ඒ ටික හදාගෙන ආවිලා මම ඊගා අවුරුදු 10-11 ගන්න බලාගෙන හිටියේ. නමුත් මට කොළඹ ආනන්දට යන්න අවස්ථාව ලැබෙනවා. මම යනවා. ඒ දරුවෝ මගේ ටියුෂන් එකට 61ක් ඒ දරුවෝ. ඊපස් ඒ 61කින් තමයි එක B එකක් තියෙනවා. අරගොල්ලෝ ඒ තියෙන්නේ. ඉතින් මේ සතුටේ මේ මම දැන් පොල් ගහලට ආවනේ. එහෙනම් මම මෙතනින් බහින්නත් ඕන. ඔව්. ඉතින් මේ ගොඩක් ඕගොල්ලෝ මේ මට දෙන්න බැරි දෙයක් තමයි දිනේෂ්ත් එක්ක කතා කරලා මේ විදිහට ෂෙයා කරන්නේ. මොකද මම ටැමිල් ෆ්ලුවන්ට් කතා කරන කෙනෙක් විතරයි. නමුත් මට වැඩිය මේ ඉගැන්වීම් කලාවෙහි විශිෂ්ටයෙක් කියලා කියන්න පුළුවන්. එහෙනම් අපි හම්බෙමු. අනිවාර්යෙන්. අපි ඉස්සරහට ලොකු දෙයක් කරමු. ඔව් නේද? ඔව් මේ රට වෙනුවෙන්. එහෙනම් සතුටුයි මටත් ගොඩක් ස්තුතියි. හරි එහෙනම්